මේ තියෙන්නේ AI use කරලා මම හදපු වෙබ්සයිට් එකක්. ඇත්තටම කිව්වොත් මේක ඉමේජස් එහෙම ගත්තේ මං Pinterest වලින් මේ කැරක්ටර් ඉමේජස් එහෙම ඒවා අරගෙන මම වෙනම ලේයර්ස් විදිහට මේක හදාගත්තා. ඩූඩෝස් තමයි මේ වෙබ්සයිට් එකේ නම. NFT website එකක්. මේක ලෑන්ඩින් පේජ් එකක් විතරයි. මේක නිකන් මං ලර්නින් ප්‍රොසෙස් එකට හදපු වෙබ්සයිට් එක. ඔයාලට බලා ගන්න පුළුවන් about us එක තියෙනවා. ඊට පස්සේ our products කියලා NFT list එක මෙතන තියෙන්නේ. ඇත්තටම කිව්වොත් ඒක මං එහෙම ලොකුවට හිතලා නෙමෙයි දැන් මේ විදිහට නිකන් බලා ගන්න. තව ස්පෙෂල් ඉෆෙක්ට් එකක් විදිහට මම මේකට සවුන්ඩ් දැම්මා. ඔයාලට ඇහෙනවා ඇති පොඩි නිකන් ටික් වෙන සවුන්ඩ් එක. ඇහෙනවනේ. අන්න ඒ සවුන්ඩ් එක තමයි මේ ඇහෙන්නේ. ඊළඟට දැම්මේ ඊට පස්සේ අර රිවිව් සෙක්ෂන් එක. ඒක ඊළඟට ෆයිනලි join our community කියලා කමියුනිටි සෙක්ෂන් එක. ඒ සෙට් එක ඇඩ් කරා. හොඳයි නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් සුබ දවසක්.